ආයුබෝවන්. ඔයාලා හැමෝටම සුබ දවසක්. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ උඩගුව ගැන හරි අපූර්වට කියලා දෙන ජාතක කතාවක්. මේ ජාතක කතාවේ නම තමයි ස්වර්ණතිලකා ජාතක කතාව. ඔන්න අම්මා කෙනෙකුයි දුවෙකුයි සුදුවට ඇදගෙන මල් ටිකකුත් අරගෙන යනවා පන්සලට වැද පුදා ගන්න. ඔන්න දැන් අම්මා මල් ආසනේ පිරිසිදු කරන්න වතුර ටිකක් අරන් එන අතරතුර දුව තමන්ගේ මානෙල් මල් ටික මල් ආසනේ තියලා ප්‍රාර්ථනයක් කරනවා. දුව කරන ප්‍රාර්ථනාව මොකද්ද දන්නවද? දුව ප්‍රාර්ථනා කරනවා මං ඉපදෙන ඊගාව ආත්මේ මම ඊටමත් රූමත් කාන්තාවක් වෙලා ඉපදෙන්න ඕන. මං කොච්චර ලස්සනයිද කියනවනම් මගේ ලස්සනට මාව දකින හැම පිරිමි කෙනාම රූමත් බවින් රාගයේ වැඩි වෙලා සිහි මූර්ජා වෙලා වැටෙන්න ඕන. ඒ විතරද මම කතා කරද්දි මගේ මුඛයෙන් මානෙල් මල් සුවඳ හමන්න ඕන. ඒ වගේම මං ඇවිදගෙන යද්දි මගේ ශරීරයෙන් පිච්ච මල් සුවඳ හමන්න ඕන කියලා ප්‍රාර්ථනාවක් කරනවා. ඔන්න අම්මා ඒ අතර වාරේ වතුර ටිකකුත් අරගෙන එනවා. ඊට පස්සේ අම්මා දකිනවා මල් ටික පූජා කළා කියලා. අම්මා දුවට බනිනවා ඇයි මේ අපිරිසිදු මල් ආසනේ මල් පූජා කරේ? දුව කියනවා මට ප්‍රාර්ථනාවක් කරන්න ඕන නම් මම මල් ටික පූජා කරා. ඔන්න ඊට පස්සේ අම්මා බනිනවා උඹ නම් සැඩොල් කුලයකම ගෑනු කෙනෙක් තමයි කියලා අම්මා බනිනවා දුවට. ඊට පස්සේ දුව කියනවා මං සැඩොල් කුලේ නම් අම්මේ උඹත් සැඩොල් කුලේ. ඒක හින්දා මම විතරක් සැඩොල් කුලේ වෙලා උඹ කොහොමද හොඳ කුලයක ඉපදෙන්නේ කියලා දුව අම්මට තරයේ බනිනවා. ඉතින් ඔන්න ඒ දෙන්න බැනගෙන ඊට පස්සේ වැද පුදාගෙන ගෙදර ගිහිල්ලා මේ දුව තමන්ගේ ආයු කාලය ඉවර වෙලා ඊගාව ආත්මෙට එනවා. ඔන්න දැන් දුව කලින් භවයේ ප්‍රාර්ථනා කරානේ තමන් ඉපදෙද්දී ඊටමත් රූමත් කාන්තාවක් වෙලා ඉපදෙන්න කියලා. ඉතින් මේ කරපු ප්‍රාර්ථනාවේ ඒ විදිහටම ඉෂ්ට වුණා. ඉතින් මේ කාන්තාව ඊගාව ආත්මෙ ඉපදුනේ ඊටමත් ලස්සන කාන්තාවක් විදිහට. මෙයා කොච්චර ලස්සනද කියනවනම් ගිය ආත්මෙ ප්‍රාර්ථනා කළා වගේම ඊටමත් ලස්සන කාන්තාවක් බවට පත් වුණා. මෙයා කතා කරද්දි කටින් මහනෙල් මල් සුවඳ හැමුවා. ඇවිදගෙන යද්දී මෙයාගේ ශරීරයෙන් පිච්ච මල් සුවඳ හැමුවා. කොටින්ම මෙයාව දකින හැම පුරුෂයාම සිහි මූර්ජා වෙලා වැටෙන්න පටන් ගත්තා. හැබැයි පෙර භවයේ තමන්ගේ අම්මට සැඩොල් කුලේ කාන්තාවක් කියලා බැන්න හින්දා මේ දුව ඉපදුනේ සැඩොල් කුලේ ස්ත්‍රියක් වෙලා. ඉතින් දැන් මේ දුව නිශ්චිත කල වයසට ආවට පස්සේ තමන්ගේ පියා විසින් ගොඩාක් විවාහ යෝජනා මේ දුවට ලබා දෙනවා. ඉතින් මට තව දෙයක් කියන්න බැරි වුණානේ. මේ දුවගේ පියයුරු අතරින් ලස්සනට රන්වන් පාට එලියක් මතුවෙනවා. ඒක හින්දා දෙමෝපියන් මෙයාන්ට නමක් තියෙනවා ස්වර්ණතිලකා කියලා. ඉතින් නමට හරියන රූපයකුත් තියෙන හින්දා ඒගොල්ලන්ගේ කුලේ නායකතුමාගේ පුතු ස්වර්ණතිලකාට විවාහ යෝජනාවක් කරනවා. ඉතින් තමන්ගේ පියත් තමන්ගේම පැලැන්තිය නායකයාගේ පුතාගේ මේ යෝජනාව හරි සතුටින් දුවට කියනවා. හැබැයි දුව නම් කැමති වෙන්නේ නැහැ. දුව කියනවා තාත්තට තාත්තේ මම මෙච්චර ලස්සනට ඉන්නවා. මම කොච්චර ලස්සනද කියනවා නම් ඔබන් දැකලා ඇති මම දකින හැම පිරිමියම සිහි නැති වෙලා වැටෙනවා. ඉතින් ඇයි මම සැඩොල් කුලයක පිරිමියෙක් බදින්නේ? මම විවාහ වෙනවා නම් විවාහ වෙන්නේ එක්ක සිටුවරයෙක්ගේ පුතෙක් නැත්තම් රජවරයෙක්ගේ රාජ පැලැන්තියට අයිති වංශකාරික කුමාරයෙක් විතරයි මම විවාහ වෙන්නේ කියලා. ඉතින් මේක දැන් ඒ කාලේ කුලය කියන දේ හොඳටම පැවතියනේ. සාමාන්‍ය සැඩොල් කුලයේ කෙනෙක් විවාහ වෙන්න ඕනේ සැඩොල් කුලයකම කෙනෙක් සමග විතරයි. රාජවංශික අයට මේ අයත් එක්ක විවාහ වෙන්න බෑ. මොකද මේ අය රාජවංශික අයට වඩා ගොඩාක් පහළින් තමයි මෙයාලගේ කුලය තියෙන්නේ. ඉතින් මේ ස්වර්ණතිලකාගේ තාත්තා
වීණාව එන හින්දා මෙයාලා අයිති වෙන්නේ සැඩොල් කුලයට. ඔන්න සැඩොල් කුලයේ නායකයාගේ පුතා එනවා ස්වර්ණතිලකාව බලන්න. ස්වර්ණතිලකා ඔහුට බැනවදිනවා මම ඔබට කෙසේ කැමති වෙන්නේ නැහැ. මම කැමති වෙන්නේ මට වඩා ඉහළ වංශයේ කෙනෙක්ට විතරයි. මම කෙසේත්ම සැඩොල් කුලයේ පුරුෂයෙක් විවාහ වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ සැඩොල් කුලයේ නායකයාගේ පුතා ස්වර්ණතිලකාට කියනවා ඔබට කවදාවත් ඒක කරන්න වෙන්නේ නැහැ. ඔබේ ඔය උඩගුව හින්දා ඔබට කවදා හරි මහා විපතක් එනවා. ස්වර්ණතිලකා ඔහුට බැනවදිනවා ඔබ මගේ විනාශය ගැන පසුතැවෙන්නවත් තකින්නවත් ඕනේ නැහැ. ඔබ ඔබේ පාඩුවේ ඔබේ වැඩක් කරගන්න. ඉතින් මේකට කේන්ති ගිය සැඩොල් කුලයේ නායකයාගේ පුතා රජතුමාට පැමිණිලි කරනවා මේ ස්වර්ණතිලකා ගැන. ඔන්න රජතුමා ටිකක් වෙලා කල්පනා කරලා සැඩොල් කුලයේ නායකයාගේ පුතාට කියනවා මට ස්වර්ණතිලකාගේ තාත්තව හම්බ වෙන්න ඕනේ කියලා. ඔන්න දැන් ඒ වීණා වාදකයා එනවා ස්වර්ණතිලකාගේ තාත්තා රජතුමාව බැහැ දකින්න. ඊට පස්සේ කියනවා ඇයි මේ දුව මෙච්චර මුරණ්ඩු? ඔන්න කියනවා අනේ රජතුමනි 5000කට බුදුවන්න අපේ දුව කොච්චර මංගල යෝජනා ගෙනාවත් එකකටවත් කැමති වෙන්නේ නැහැ. දුවට ඕනේ වංශක්කාර පවුලකට කුමාරිකාවක් වෙන්න විතරයි. වංශක්කාර කෙනෙක් සමග විවාහ වෙන්න විතරයි. ඔහු කැමති නැහැ සැඩොල් කුලයේ කෙනෙක් සමග විවාහ වෙන්න අය. ඉතින් රජතුමා කල්පනා කළා රජතුමා කියනවා උත්තර මදුරාසියේ ඉන්නවා එක බමුණෙක්. මේ බමුණා කාන්තාවන් පිළිකුල් කරන කෙනෙක්. මේ බමුණා කාන්තාවක් දකින්නේ කාලකන්ණියෙක් මුණ ගැහුණා වගේ. තමන් ඊටමත් තරව කාන්තාවන් පිළිකුල් කරන කෙනෙක් විදිහට තමයි මේ බමුණා කාන්තාවන්ව දකින්නේ. ඉතින් මේ රජතුමා මේ වීණා වාදකයාට එහෙම නැත්නම් ස්වර්ණතිලකාගේ දූ පියාට කියනවා පුළුවන් නම් ඔබේ දුවට කියන්න ඒ බමුණව විවාහ කරගන්න කියලා. මොකද මේ බමුණා කාන්තාවක් දුටු සැනින් කිරිකල 7කින් මුහුණ නාව ගන්නවා. ඔන්න දැන් දුවයි වීණා වාදකයේ රජතුමාගේ යන පිළිපැදලා යනවා උත්තර මදුරාසියට. ඉතින් මේ උත්තර මදුරාසියට යන අතරතුර තාත්තා කරන්නේ තමන්ගේ දුවගේ මූණට රෙද්දක් දාලා තමයි යන්නේ. මොකද මග ඉන්න හැම පිරිමියාම සිහි වැටෙනවනේ. සිහි නැතුව වැටෙනවනේ. ඒක හින්දා තාත්තා කරන්නේ රෙද්දක් මූණට දාගෙන යනවා. ඔන්න දැන් දාගෙන ගිහිල්ලා එතන හිටපු සේවකයෙක්ට කියනවා මගේ දුවට බමුණුතුමා හම්බ වෙන්න ඕන කියලා සේවකයෙක්ට කියනවා. ඔන්න දැන් සේවකයා ගිහිල්ලා බමුණට කියනවා ඇදුරුතුමනි ඔබව මුණ ගැසෙන කාන්තාවක් ඇවිල්ලා ඉන්නවා. ඔහුත් සමග ඇගේ පියක් පැමිණිලා තියෙනවා කියලා. ඊට පස්සේ දැන් මේ බමුණෙක්ම විතරක් නෙමෙයි මෙයා ඇදුරුතුමෙක්. ටිකක් හොඳ පැලැන්තිය ඇදුරුතුමෙක් වගේම බමුණෙක්. ඔන්න ඉතින් බමුණ කියනවා එයාට එන්න කියන්න. කිරිකල 7කුත් සූදානම් කරලා තියන්න. ඔන්න දැන් ස්වර්ණතිලකායි තාත්තයි එනවා. තාත්තා ස්වර්ණතිලකාගේ රෙදි පටිය මූණෙන් ඇදලා ගන්නවා. ස්වර්ණතිලකාගේ මූණ දැක්ක ගමන් ඇදුරුතුමාට සිහි මූර්ජා වෙලා වැටුණා. ඉතින් දැන් වීණා වාදකයටත් ස්වර්ණතිලකටත් මහා ආශ්චර්යයක්. මොකද අවුරුදු ගානක් තිස්සේ කාන්තාවන් පිළිකුල් කරපු ඇදුරුතුමා ඔන්න කාන්තාව දුටු සැනින් රාගය වැඩි වෙලා සිහි මූර්ජා වෙලා වැටිලා. ඊට පස්සේ ඇදුරුතුමා කියනවා මට මෙයාව වහාම විවාහ කරගන්න ඕන. ඊට පස්සේ ස්වර්ණතිලකාගේ තාත්තා කියනවා අනේ ඇදුරුතුමනි අපේ ඔබගේ වංශයට අයිතිකය නෙමෙයි. අපි සැඩොල් කුලයට අයිති අය.
ඉතින් අපි කොහොමද ඔබලාත් සමග විවාහ මේ ඔබලාගේ පවුල්ලට ගැලපෙන්නේ? ඊට පස්සේ කියනවා ඔහු කියනවා හරි මට මේ ගැන ටිකක් හිතන්න දෙන්න. ඊට පස්සේ මේ විවාහය මම සිදු කරන්නම්. ඔන්න දැන් ස්වර්ණ තිලකත් හරි සතුටින් පිටත් වෙනවා. ඔන්න දැන් මේ ඇදුරුතුමා යනවා තමන්ගේ ශිෂ්‍යයන් ගාවට. ශිෂ්‍යයන් ගාවට ගිහිල්ලා කියනවා මට මෙහෙම කෙනෙක් හම්බුණා. මම මෙයාත් එක්ක විවාහ වෙන්නද? ඔබලාගේ යෝජනා මට කියන්න බලන්න කියලා ඇදුරුතුමා ශිෂ්‍යයන්ගෙන් අහනවා යෝජනා. ඉතින් ශිෂ්‍යයා පුදුමයටපත් වෙනවා. ඇදුරුතුමනි ඔබ කාන්තාවන් කොච්චරනම් පිළිකුල් කරාද? ඇයි ඔබ එමන් කාන්තාවක්ම විවාහ කරගන්නේ? ඔන්න ඊට පස්සේ ඇදුරුතුමා කියනවා මට ඇයව දැක්කට පස්සේ උමතුවටපත් වුණා. මට ඇයව වහාම විවාහ කරගන්න ඕන. ඔන්න එක් ශිෂ්‍යයෙක් කියනවා රජතුමනි එම කාන්තාව සැඩොල්ලි ස්ත්‍රියක්. එම කාන්තාව ඔබගේ වංශයට කිසිසේත්ම ගැලපෙන්නේ නැහැ. ඔන්න ඇදුරුතුමා හොඳ උපහැරණයක් කියනවා ශිෂ්‍යයනි ඔබට අසූචි ගොඩක වටිනා මණිකක් තිබ්බොත් ඔබ ඒ ගන්නවද? ශිෂ්‍යයන් කියනවා ඔව් ඇදුරුතුමනි අනිවාර්යයෙන්ම මම ඒ ගන්නවා. මටත් මේ ස්ත්‍රිය එහෙම කෙනෙක්. මෙම ස්ත්‍රියගේ කුලය මට අදාළ නැහැ. මෑගේ රූපශ්‍රිය දැක්කට පස්සේ මම උමතුවටපත් වුණා. පසුදාම මෙම විවාහ මංගල්‍යය කරන්න ඕන කියලා ස්වර්ණ තිලකත් මෙම ඇදුරුතුමාත් විවාහ වෙනවා. ඉතින් ස්වර්ණ තිලකා හරි අපූර්වට ආදරය කියන අරුත කියලා දෙනවා. ඉතින් මේගොල්ලෝ මාස ගානක් කාමයෙන් වෙලෙනවා. ඔන්න දැන් මේක ශිෂ්‍යයන්ට බලාගෙන ඉන්න බෑ. මොකද මේ වැඩෙන් ඇදුරුතුමාගේ ශිෂ්‍යයන්ගේ ශිල්ප කටයුතු වලට අඩාල වෙනවා. මොකද ඇදුරුතුමා ස්වර්ණ තිලකාත් එක්ක ආදරෙන් ඉන්නවා මිසක් තමන්ගේ ශිෂ්‍යයන්ට ශිල්ප ශාස්ත්‍රය උගන්වන්න එතරම් උනන්දුවක් දක්වන්නේ නැහැ. ඒකින්ද ශිෂ්‍යයන් මොකද දන්නවද කරන්නේ? ශිෂ්‍යයන් කල්පනා කරනවා ස්වර්ණ තිලකාව විනාශ කරන්න ක්‍රමයක්. ඔන්න එක ශිෂ්‍යයෙක් යෝජනා කරනවා අපි මද කිපුණු හස්තියෙක් යවමු කුමාරිකාව ගාවට. ඊට පස්සේ කුමාරිකාව විනාශ වෙයි. ඔන්න පසුවදාම ශිෂ්‍යයන් විසින් මද කිපුණු හස්තියෙක් එම මාලිගාවට යවනවා. ඔන්න දැන් හැමෝම දුවද්දී ස්වර්ණ තිලකාට දුවා ගන්න බැරි වෙනවා. ස්වර්ණ තිලකා ගල් ගැසෙනවා. ඉතින් දැන් අලියා වුණත් හැඟීම් දැනීම් තියෙන සතෙක්නේ. අලිය ස්වර්ණ තිලකාගේ රූපශ්‍රිය දැකලා අලියත් ඇතත් සිහි මුර්ජා වෙලා වැටෙනවා. දැන් කුමාරවරුන්ට ගොඩාක් පුදුමයි මේ වැඩේ. ඊපස්සේ කුමාරවරු කල්පනා කරනවා දැන් මොකද කරන්නේ? දැන් අලියා පවා සිහි නැති වෙලා වැටුණා. ඔන්න දැන් එක කුමාරයෙක් කියනවා අපි රාත්‍රී කාලයේදී මේ කුමාරිකාවගේ රූපය පේන්නේ නැහනේ. අපේ මැරකල්ලියකට සල්ලි දීලා කුමාරිකාව ඝාතනය කරමු. දැන් මේ සැඩොල්ලි ස්වර්ණ තිලකා දැන් කුමාරිකාවක්. ඔන්න දැන් කුමාරිකාව ස්වර්ණ තිලකා නිදියහනේ නිදාගෙන ඉන්න අතරතුර හොරු රැළ ඇවිල්ලා මැරකණ්ඩායම ඇවිල්ලා ස්වර්ණ තිලකාව ඝාතනය කරනවා. ඔන්න පසුවදා ඇදුරුතුමා නැගිටලා අවදි වෙලා බලද්දී ස්වර්ණ තිලකාව ඝාතනය කළා කියලා දකිනවා. ඉතින් දැන් මේක අපේ ඇදුරුතුමාට දරාගෙන ඉන්න බැරි තරම් ලොකු වේදනාවක්. ඔන්න දැන් ඇදුරුතුමා මොකද කරන්නේ? දරසෑයට ගිනි ගන්න දරසෑයට පැනලා ඔහු තමන්ගේ සිය දිවි නසා ගන්නවා. ඉතින් මේ කතාවෙන් ආදර්ශය විදිහට අපිට ගන්න පුළුවන් දේ තමයි ඕනෑවට වඩා රූපය ගැන බාහිර දේ ගැන උඩඟු වෙන්න යන්නවත් ඒ දේ ගැන මාන්නයෙන් පසු වෙන්නවත් යන්න එපා. ඒකෙන් අපිට ලොකු විනාශයකට තමයි අපිව පත් වෙන්නේ. ඉතින් මේ කතාවේ මං එක්තරා විදිහකට විශේෂයක් දකිනවා. ඉතින් මේ වෙද්දී ඔයාලා දන්නවා අත්තනායකෙන් හේරත් මගේ සීයා අපේ මේ ලෝකෙන් සමු අරගෙන තියෙනවා. ඉතින් මට මතක හැටියට සීයා මට 100ගෙම මුවෙන් කියලා දුන්න
අවසාන කතාව තමයි මේ ස්වර්ණතිලකා ජාතක කතාව. ඉතින් මේ ජාතක කතාවත් එක්ක මට ලොකු බැඳීමක් තියෙනවා කියලා මම එක්තරා අදහසකින් විශ්වාස කරනවා. ඉතින් අපි 100ට මනසේ ප්‍රාර්ථනා කරමින් මම නවතිනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. My mind fills up into a creature, and it haunts me somewhere much deeper.